අම්මට සිරි බලහන්කෝ අර කෑල්ල. ලස්සන සුපිරි නංගි. ඇයි අයියා? මොකද නංගිලා දැකලා නැත්තේ? අද ටිකක් වහින්න වගේ නේද? නමුත් මගෙන් අහන්නේ අද වහිනවද නැද්ද කියලා මගෙන් අහලා හරිනව ඇයි? හාද බල්ලා බලාගනින්කෝ. ආ නංගි, මම මේ ඔයාට දැලපුවෙක් ගෙනාවා. කොහොමද ලස්සනයි නේ? ආ මෙන්න. තමුසේගේ දැලපුවා තමුසේම තියාගන්න. ඉතින් එහෙම කියන්න එපා. මේක මං ගෙනාවු දැලපුවානේ. ගන්නකෝ. ඔච්චර කියන එකේ දෙනවකෝ බලන්න. එහෙනම් මල්ලි ඔබ ගුටි කාපන්. මං යනවා ඔබට ගහන්න. බේර ගන්න, බේර ගන්න.